නියෝජකතානක තුමනි මෙම ප්‍රකාශ කිරීමට අවස්ථාව ලබා දීම පිළිබඳ ඔබතුමාට මෙහි නිසිතවන්ත වෙනවා ශ්‍රී ලංකාවේ ඩිජිටල් හැඳුනුම්පත් ව්‍යාපෘතියට අදාළ ටෙන්ඩර් ක්‍රියාවලිය අක්‍රමවත්භාවයේ හේතුවෙන් ප්‍රධාන වශයෙන්ම ශ්‍රී ලංකා පුරවැසියන්ගේ දත්තවල පෞද්ගලික ආරක්ෂාව සහ පුරවැසි දත්ත පද්ධතියේ ප්‍රවේශයේ වෙනත් රටකට පැවරීම හේතුවෙන් ශ්‍රී ලංකාවේ ස්වයංභාවයේ අවදානම ලක්වීමේ ගැටලුකාරී තත්ත්වය පිළිබඳව මෙම ගරු සභාවේ අවධානය යොමු කර කැමැත්. ශ්‍රී ලංකාව ස්මාර්ට් ජාතිය බවට පත් කරන බව කියමින් සැලසුම් කරන ලද ඒකීය ඩිජිටල් අනන්‍යතා රාමුව සහ විද්‍යුත් හැඳුනුම්පත් ව්‍යාපෘතිය මේ වන විට ක්‍රියාත්මක අවධියේ පවතිනවා. समस्त व्यापृति अस्तमेन्तु वटिनाकम रुपयाल बिलियन 41.05 वनातर एन रुपयाल बिलियन 22.33 प्रमाणक इंदियानु राजे प्रदानयक वन इत्री मुदल दरियुतु अन्ने श्रीलंका राजे एम रुपयाल बिलियन 18.72 मुदल सोया गनिमी अर्बुदयक वन बेविन वीदं अडु कर गनिमी रुपयाल बिलियन 10.73 श्रीलंका दायकत्वेन 2024 वसरेदी व्यापृति अवसन क्रीमड सलसुम करेति बव वार्ता वेनो देखे अन्ने इंदियानु आधारे कुत श्रीलंका एकाबद्धर मुदले मुदल एकाबद्धव देदास विसियात्र दिमें व्यापृति अवसान किरीमी लक्ष्यात् तिबिनो केसे उद मेहि गेटलुकारी तत्त्वय वन्नी व्यापृति प्रधानतम कोटसवन क्रियात्मक किरीमी आयतनय तोरा गनिमी प्रसंपादन क्रियावली मे संदापि आयतनय तोरा गन्नोन प्रसंपादन क्रियावली हरा देदास विसियके जुलि मासे आरंभ करलद प्रसंपादन पिरिवित्रयन सकस किरीमी कटयुत्त अवसन् वी एयन वसर देखकट पासुव दिदास्तुने मेय मासे अटवेनि दिन टेंडर कैंदवीम प्रसिद्ध करनु लबुव मेहिदी टेंडर अवसान करनु लबन दिने लेस संदाहन नुवे मे टेंडर इस्सरलम संदाहन करनवा दिदास्तुने जूली मासे तुंगिनि दकेल न पासुवय अगोस मासे 14 दिन दक्वा दीर्घ करनु इन पासु एम अवसान करनु लबन दिने जूली 18 दिने दक्वा आय विनाश करनु इन पशु नवते मदीनीय अगोस पलविन दक्वा दीर्घ करण इन पशु तवत् दिनी कि दीर्घ कुट अगोस्सु देवींद दक्वा कलतम लभन एक मेम टेन्डरे अवसान किरी दिनीय गरु नियोज्य कथानायक अवस्था गणनावक दी दिगिन दिगट विनस्वलातिनो एक वेदगात्म दीतमाय अवसाने दी अगोसुमासे दाहतर तिबुन दिनय अगोसुमासे एक दक्वा विनास्करला नवत दवसकिन देख दक्वा विनास्करण एतवट मेके समान लेस तरग करुवंट टेंडर किदिरिपत् किरीम संदाहा तिबेन प्रविष्ट वीमे आयतियट बाधा करला तिबेन इन पशुए तवत् दिनेकिन दीर्घकोट अगोस्त मासे देवेनि दिन कल्तम लबुव मेम काले अडु वेडि किरीम तुल पवा यम सक सहित तत्वयक् तिबेन ए मुकद गरु नियोज्य कथानायकतुमनि मेम टेंडर इदिरिपत् किरीम संदाहा अवश्य लियेविली समागम हतक् विसिन अरगेन गिया නමුත් අවසානයේදී ඉදිරිපත් වෙලා තියෙන සමාගම් දෙකක් විතරයි මොකද 14 වෙනිදා දිනිය දක්වා තිබුණා නම් මා දන්නේ නැහැ අනිත් සමාගම් ඉදිරිපත් කරයිද නැද්ද කියලා. නමුත් අගෝස්තු 14 දක්වා දිනේ තිබුණා නම් තවත් සමාගම් වලට ඉදිරිපත් කිරීමේ හැකියාව තිබුණා. ඔවුන් ටෙන්ඩර් ලියවිලි අරගෙන ගිහිල්ලා තිබුණට ඔවුන් ඉදිරිපත් කරන්න බැරි වුණා. මොකද හදිසියේම දිනය 1 දක්වා වෙනස් කරලා නැවත 2 දක්වා වෙනස් කිරීම. ඒ නිසා ඉතාමත් පැහැදිලිව මෙම දින වෙනස් කිරීම ඇතුලේ තියෙනවා. तमाम विसिन तोरा गन्ना लद समागम कीपेकट पमनाक अवस्थाव लबादीमे अरमुनाक मेम टेंडरे अवसन किरीमे दिन विनस किरीमे एतिवीति बेनवाद किन साधन सके अगोस्त देवनि दिने टेंडरे अवसन वेद्दी लांसु पत्रिका मिल दीगन तिबु हत दिने कतरीन तमांगे मिल गणन सहित लांसु इदिरिपत् करन लब तिबुने आयतन देखाक पमनी मेम तत्वे एतिवे टेंडरेट अदाल दैडि पिरिवितर कोंदी सह विशेषं इंदियानु पद्धति मेहुम करवंट पमनक संपूर्ण कल हकी ताक्षणिक तत्वें एतुलत्व तिबिनिसा बव संदहन वेनो विशेषं पदनम हेदुनुपत् एकने फाउंडेशन आईडी एकक व्यापृतिय सतुवीमे यन कोंदेसी इंदियावें पिटत समागमलट नव संकल्पय बव प्रकाश वेनो एसेम असीमित वगकीम पिलिबंद कोंदेसीयद बोहो इल्लुम करवं इवत् किरीमट हेतुना विशेषं अपि दन्नवा सामान्य अपे रटे टेन्डर वलदी मे टेन्डर सदा पिरीवितरयांग वलदी तमाइ मेघन दिन सिद्धवेन्निके एनसमेट विशेष पिरीवितरया कैतुल करनवा विशेष पदनम हेदुनुपत् फाउंडेशन आईडी व्यापृतिया कौन सत्व तीन नोन के एतोड़ समागम विशाल प्रमाणिकट एक अत्रम इंदियानु समागम की पिरीवितराय तीयेन्नी एनसा पलमेमे पिरीवितरयांगें इंदियानु समागम देखक तोरागेनिमे अपेक्षावति बुनु भव इन हेंगवेनो
අවසානයේදී ලන්සු ඉදිරිපත් කොට ඇත්තේ මැඩ්‍රාස් සිකියුරිටි ප්‍රින්ටර්ස් සහ ප්‍රෝටීන් යන සමාගම දිත්වයයි. ඒක සමාගම් දෙකයි දැන් අවසානයේදී ඩොකියුමන්ට්ස් ඉදිරිපත් මේ ටෙන්ඩර් ඉදිරිපත් කළා තිබෙනි. මේන් ප්‍රෝටීන් සමාගමද අපේක්ෂිත කොන්දේසිල පද සඳහන් පදනම් හැදුපත් ක්‍රියාවලිය අධ්‍යක්ෂින් ප්‍රමාණවත් නොවීම හේතුවෙන් ඉවත් වෙන්න ඉඩ තියෙනවා. අපි බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා. මොකද ප්‍රෝටීන් සමාගමට කරන්න පුළුවන්කම තිබෙනවා මෙම පදනම් පදනම් හැඳුනුම්පත් ව්‍යාපෘතියක් වොන් සතුව දීර්ඝ කාලයක් නොපැතීම තෙන් සාධක මත අවසානයේදී මෙම මැඩ්‍රාස් කියන සමාගම තෝරාගන්න. කවුද මේ මැඩ්‍රාස් කියන සමාගම? අනතුරු ඉතුරු වන ඉන්දියාවේ මැඩ්‍රාස් සිකියුරිටි ප්‍රින්ටර් සමාගම අපේක්ෂිත කොන්දේසි තුල සිටියද ඔවුන් විසින් පිලිපීන රජය වෙනුවෙන් සිදු කළ හැඳුනුම්පත් ව්‍යාපෘති අසාර්ථක වීම හේතුවෙන් ඔවුන්ට එරෙහිව 2021 වසරේ පිලිපීන පුරවැසි කණ්ඩායමක් විසින්ද 2022 වසරේ පිලිපීන රජය විසින්ද නඩු පවරා තිබෙනවා මේ මැඩ්‍රාස් කියන සමාගමට. එසේම මැඩ්‍රාස් සිකියුරිටි ප්‍රින්ටර් සමාගම මේ වන විටද ශ්‍රී ලංකාවේ රුපියල් බිලියන ගණනක අලාභය සිදු කිරීමට අදාළ කෘප්‍රකට සමාගමක් ඒක. ඔබතුමා දන්නව පසුගිය 2016 කාලේ මත්පැන් බෝතල්වල ඇලවීම සඳහා ඉස්ත්‍රිකරය මුද්‍රණය කිරීමේ ටෙන්ඩරය ලබා දී තිබුණේ මේ මැඩ්‍රාස් සිකියුරිටි ප්‍රින්ටර් සමාගමට. එම ටෙන්ඩරයේද මාස කිහිපෙකින් අවලංගු කර නැවත වැඩි මිලකට එම සමාගමට ලබා දීම සිදුවීමක් නිසා රජයට රුපියල් බිලියන 1.1ක් පාඩූ බවට චෝදනා එල්ල වෙනවා. ඒක දීලා නැවත මිල වැඩි කරලා එම සමාගමට ලබා දුන්නා. එම ස්ටිකරේ ව්‍යාජ ලෙස මුද්‍රණය කිරීමෙන් රජයට රුපියල් බිලියන 60ක ඒ කියන්නේ රුපියල් බිලියන 60ක් රුපියල් කෝටි 6000ක සුරාබදු අහිවීමෙන් පාඩු සිදු වූ බව පසුගිය දෙසැම්බර් මාසයේ අධිකරණ අමාත්‍යවරයා විසින් මේ පාර්ලිමේන්තුව ඉදිරිපත් කරා. ඒ වගේම මෙම ස්ටිකර රාසිද්ද වෙන ගනුදෙනු ඉතාමත් දත්ත තොරතුරු සහිත මා මේ පාර්ලිමේන්තුව ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා. මොකද මේ මත්පැන් සඳහා නිකුත් කළ ස්ටිකරයක විවිධ ව්‍යාජ ස්ටිකර නිර්මාණය කරලා ප්‍රධාන වශයෙන් අපේ ආරක්කු සමාගම් දෙකක් විසින් බදු වංචාවේ යෙදෙනවා. ඒට නිසි රැකවරණයක් දෙන්න මෙම මැඩ්‍රාස් සිකුරු සමාගම අසමත් වී තිබෙනවා. විසින් මත්පැන් නිෂ්පාදකයන්ට හොර රහසි ස්ටිකල් ඒ විතරක් නෙවෙයි. එසේම බදු මගහැරීම සඳහා එම සමාගම විසින් මත්පැන් නිෂ්පාදකයන්ට හොර රහසි ස්ටික අලෙවි කිරීමේ සිදුවියේ කෙන්‍යාවෙන්ද වාර්තා වී තිබුණා. කෙන්‍යාවේ රටද මෙම ස්ටිකර් මුද්‍රණය කිරීමේ කටයුතු භාරගෙන මේ මැඩ්‍රාස් සමාගම එයි වෙළඳපොළට හොරෙන් මේ ස්ටික විකුණනවා කියලා චෝදනාවක් අද කෙන්‍යාවෙන්ද මෙම සමාගමට එල්ල වී තිබුණා. එසේ මේ වන විට කෙන්‍යාව සූඩානය සහ ලයිබීරියා වැනි රටවල් ගණනාවක් සැක කටයුතු ගනුදෙනු හේතුවෙන් මැඩ්‍රාස් සිකියුරිටි ප්‍රින්ටර් සමාගම පොදු අසාදු ලේඛනයට ගත කර තිබෙනවා. බ්ලැක් ලිස්ට් කරලා තියෙන රටවල් ගණනාවක මේ සමාගම. මෙම තත්ත්වයේ තුල මෙම සමාගමම ඉලක්ක කරගෙන මෙම ටෙන්ඩරේ ප්‍රදානය කරේ ඇයි කියන එක මම දැනගන්න කැමතියි. මොකද ගරු නියෝජ්‍ය කතානායකතුමනි මේ සඳහා හැදුවා ඒකාබද්ධ ව්‍යාපෘති කළමනාකරණ කමිටුවක්. ගරු රාජ්‍ය අමාත්‍යතුමත් ඒකාබද්ධ ව්‍යාපෘති කළමනාකරණ කමිටු සභාපති සමාජිකයි. හැබැයි මේ විෂය මේ අමාත්‍යවරයාට ඇතුළත් වෙලා තිබෙන්නේ. මේ අමාත්‍යවරයාගේ විෂය පතේ තුල තිබෙන්නේ. හැබැයි ඔහු එම කමිටුවේ සමාජිකයෙක් විතරයි. ඒකාබද්ධ ව්‍යාපෘති කළමනාකරණ කමිටුවේ සමසභාපතිවරයා කවුද? කවුද? සාගල රත්නායක. ඔව්. ඔව් සාගල රත්නායක නෙවෙයි. එහෙනම් ඉන්දියන් මහ කොමසාරිස් එතුමත් නැද්ද? ඔව්. කරු කනගේ රත්නායක. ඔව්. මේකේ සම සභාපතිවරු දෙන්නෙක් ඉන්නේ එක්කෙනෙක් මම අනිත් එක්කෙනා මහ කොමසාරිස්තුමා. සරි. ඒක තමයි මට දැනගන්න ඕනුනේ රයිට්. සම කමිටු සමාජිකයකට සාගල රත්නායක කටයුතු කරනවද කරු එතුමා? සාගල් රත්නායක කමිටු සමාජිකයෙක් නෙවෙයි. නමුත් ඔහු සහ මා දැක අවස්ථා ගණනාවක ඡායාරූප මාගව තිබෙනවා. එම ව්‍යාපෘතිය සහ සාගල් රත්නායක අතර තියෙන සම්බන්ධය කුමක්ද? කනගහේ රත්නතුමා. ගරු මේ නියෝජ්‍ය කතානායකතුමනි මේ අමාත්‍යංශයට මම පත් වෙනකන් මේ ව්‍යාපෘතිය ඇතරම තිබ්බේ රාජ්‍ය අමාත්‍යවරයෙක් හිටියේ නැහැ. මේ එතකොට තිබ්බේ ජනාධිපති ලේකම් කාර්යාලය යටතේ. ඒ කාල වකවානුව තුලදී සාගල් රත්නායක මහත්තුමා මෙහි සමසභාපතිවරයා හැටියට මම මේ තනතුර බාර ගන්නකම් හිටියා. ඒ කියන්නේ මට ඒක දැනගන්න උනේ. ඒ කියන්නේ මෙවැනි ඒ කියන්නේ මේ බිලියන 41 වෙනි විශාල ව්‍යාපෘතියක් මම හිතන්නේ සාගලකින් එළියට ඉඳ ලැබෙයි කියලා. මම හිතන්නේ නැහැ. ඉතින් කොහොමත් සාගර රත්නායක ජනාධිපති මොකද ජේෂ්ඨ උපදේශකවරයා
මම හිතන්නේ මෙම කමිටුවේ කාලයක් සමසභාපතිවරයෙකුට කටයුතු කරා. ඒතර ඒක මම හිතන්නේ අමාත්‍යවරුන්ටවත් ආණ්ඩුවටවත් රටටවත් අද පුදුම කරුණක් නෙවෙයි. විශාල ගනුදෙනු පිටිපස්සේ එතුමා සමසභාපතිත්ව ධර්ණ එක පිළිබඳව විශාල ගනුදෙනු වලට එතුමා විශාල ඍජුකමක් ඍජු මැදිහත් වීමක් කරන බව මම හිතන්නේ අපි කාටවත් අද රහසක් නෙවෙයි. ඒක අපි කවුරුත් දන්න සත්‍යයක්. මම දන්නේ ආණ්ඩුව එක දරාගෙන ඉන්නේ කොහොමද කියලා. ඒක ආණ්ඩුවේ කැමැත්ත. කෙසේවත් මෙම தත්ත්වය තුල එතකොට මේ මැඩ්‍රා සමාගම තමයි මම දන්නේ තාම ටෙන්ඩර් ප්‍රදානය කරලා නැහැ. ටෙන්ඩර් ડોකියුමන්ට් සමාගම හතක් අරගෙන ගියත් සමාගම් දෙකකට විතරයි ටෙන්ඩර් ડોකියුමන්ට්ස් ඉදිරිපත් ටෙන්ඩර් ඉදිරිපත් කළා තිබෙන්නේ. දිනේ වෙනස් කිරීමකට භාජනය කරා. ඒ නිසා අනිත් සමාගම් වලට ඉදිරිපත් කරන්න බැරි වුණා. පිරිවිතරයන් සැලකිත ප්‍රමාණකින් මේ මැඩ්‍රා සමාගම ඉලක්ක කරගෙන පිරිවිතරයන් සකස් කරාද කියන සැකය සාධාරණ සැකයේ තිබෙනවා. ඒ නිසා ඒ විතරක් නෙවෙයි ගරු නියෝජ්‍ය කතානායකතුමනි, අද ලෝකය ගමන් කරන්නේ මේ දත්ත මත. දත්ත රටක ලේ වර්ගයේ සිට සියලුම දත්ත මෙහෙවීමේ බලය මෙම සමාගමට හිමි වෙනවා. ලංකාවේ වයස් ප්‍රමාණයන් පිළිබඳව බයෝමෙට්‍රික් සියලු දත්ත ගරු කතානායකතුමනි මේක ඇතුල් වෙනවා. ලෝකය අවියාවිද වලින් පාලනය කරපු යුගයේ ක්‍රමානුකූල අහෝසි වීමින් තිබෙනවා. ලෝකය අද පාලනය කරමින් තිබෙන්නේ දත්ත වලින්. ඔබ දකින්නේ නැති මැතිවර්ණ වලදී එක්සත් ජනපදයේ මැතිවර්ණ වලදී මේ දත්ත පාවිච්චි කිරීම පිළිබඳ විශාල චෝදනාවන් අධිකරණ විභාගයේ ලක් වෙමින් තිබුණා. ඒ වගේම Facebook ආයතන විශාල දඩයක් නියම කරා මේ දත්ත අලෙවි කිරීම පිළිබඳව. ඒ නිසා අද ලෝකයේ අවියාවිද ජාවාරම, ඖෂධ ජාවාරම හා මද්‍රව්‍ය ජාවාරම ඉක්මවන ලද විශාල ජාවාරමක් මේ දත්ත හරහා සිද්ධ වෙනවා. වර්තමාන ලෝකයේ දත්ත හිමිකාරයා තමයි වැඩිම බලවත් කෙනා බවට පත්වීමේ යුගයක් බවට පරිවර්තන වෙමින් තිබෙනවා. අන්න එවැනි තත්වයක් ඇතුළේ අපේ සියලුම දත්ත විදේශීය සමාගමක් හරහා හැසිරවීම මොනතරම් සාධාරණද කියලා අපි කල්පනා කළ යුතු තිබෙනවා. මොකද මා දන්නා පරිදි දේශීය සමාගම් මේ සඳහා ඉදිරිපත් වෙනවා. හැබැයි ඔහුගේ තිබෙන එකම කරුණ තමයි ඔවුන්ට මේ අවුරුදු එකහමාරකින් මේක සම්පූර්ණ කරන්න බෑ. අවුරුදු හතරකවත් කාල පරිච්ඡේදයක් අවශ්‍යයි කියන එක තමයි ඔවුන්ගේ අපේක්ෂාව. ඒ වගේම ඒ නිසා මේ දත්ත වෙනත් විදේශීය සමාගම් වෙත පත්වීමේ අනතුර පිළිබඳවද මම හිතන්නේ මේදී අපි සැලකිලිමත් භාජනය කරන්න ඕන. මොකද ලෝකයේ අනාගත හිමිකාරීත්වය දරන්නේ දත්ත අයිති කෙනා කවුද කියන සාධකයේ මත. දත්ත කියන අද ලෝකයේ ප්‍රබලතම අවියක් හැටියට කටයුතු කරමින් තිබෙන. ඒ නිසා මෙම ඩිජිටල් හැඳුනුම්පත සකස් කිරීමේ මේ ව්‍යාපෘතිය සාමාන්‍ය පාරක් ඉදිකිරීම, පාලමක් ඉදිකිරීම වැනි කොන්ත්‍රාත්තුවක් ලෙස සැලකිය යුතුයි. මේ අපේ රටේ ජාතික ආරක්ෂාවත්, අපේ රටේ දත්ත පිළිබඳ අපිට තියෙන අයිතියත්, දත්ත වෙන කෙනෙක් උපයෝග කරගෙන අපිට විය හැකි අනතුරත් පිළිබඳ සියල්ල කල්පනා කළ යුතු තිබෙනවා මෙම ටෙන්ඩරය ප්‍රදාන කිරීමේදී. ඒ නිසා ගරු අමාත්‍යතුමා මේ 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 කටයුතු පිළිබඳ පිළිතුරු ලබා දෙවි කියලා මම බලාපොරොත්තු වෙන එක. ඩිජිටල් හැඳුනුම්පත් ව්‍යාපෘතිය අදාළ ටෙන්ඩරේ අවසන් දිනේ අවස්ථා ගණනාවක් වෙනස් කරේ යයි. එම කාල සීමා වෙනස් වීමට යම් තෝරාගත් සමාගමක් ඉලක්ක කරගෙන මේ වෙනස් කිරීම දිගින් දිගටම සිදු කරාද කියන ප්‍රශ්නේ ගරු අමාත්‍යතුමා මේ පාර්ලිමේන්තුවේ පිළිතුරු ලබා දෙවි කියලා මම බලාපොරොත්තු වෙනවා. දෙක, ලංසු ඉදිරිපත් කිරීමට කෘප්‍රකට විදේශීය සමාගමක් සම්බන්ධ වී ඇති තත්ත්වයක් තුළ මා කලින් පෙන්වා දුන්න මෙම සමාගම රටවල් ගණනාවක බ්ලැක් ලිස්ට් වෙලා තියෙනවා. රටවල් ගණනාවක නඩු පවර්ලා තිබෙනවා. ඒ සමාගම වී තත්ත්වයක් තුළ ශ්‍රී ලංකාවේ පුරවැසි දත්තවල ආරක්ෂාව පිළිබඳ සහ ශ්‍රී ලංකාවේ ජාතික ආරක්ෂාව අවධානම ලක්වීමේ ගැටලුකාරී තත්ත්වයක් පැන නොනගින්නේ මේ තත්ත්වය පිළිබඳ ගරු අමාත්‍යතුමා ලබා දෙන පිළිතුරු කවදද කියලා දැනගන්න කැමති. බොහොම ස්තුතියි ගරු නියෝජ්‍ය කතානායකතුමනි මේ අවස්ථාව ලබා දුන්නාට.